DJI OSMO Pocket. හැමෝම පිළිගන්න ඕනේ ඒකට YouTube channel එකට ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද වීඩියෝ එක අපි බලන්න යන්නේ DJI OSMO Pocket මේ කැමරා එක unbox කරලා බලන්න. ඉතින් අද වීඩියෝ එකකින් අපි මොකද කැමරා එක ගැන features සහ qualities ගැන මොකද වැඩි කතා කරන්න යන්නේ නැහැ. අද වීඩියෝ එක අපි බලන්නේ මේ කැමරා එක unbox කරලා මොනවාද box එකේ එන්නේ. ඒ වගේ කැමරා එක මොන වගේද කියලා ඉතින් ඉස්සරහට වීඩියෝ එකක් කරන්න features සහ video quality එක ගැන. right ඉතින් අපි box එක මේ විදිහට ගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපේ කැමරා එකේ ෆීචර්ස් ටිකක් සහ ඉන්ෆර්මේෂන්ස් ටිකක් මෙතන තියෙනවා. ඒ වගේම අපිට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න QR කෝඩ් එකක් වගේ ඒවා දෙයක්. ඉතින් මේ පැත්තෙන් අපි DJI logo එක, ඒ වගේම serial numbers ඒ ටික. ඉතින් අපි බලමු මේක unbox කරලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් box එක ගොඩක් ලොකු නැහැ. ඉතින් කැමරා එකත් අපේ pocket එකට fit වෙන විදිහට තමයි මේ කැමරා එක design කරලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් 4K videos උනත් record කරන්න. ඉතින් features ගැන අපි ඉස්සරහ ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු. ඉස්සෙල්ලාම අපි මේ විදිහට box එක open කරගමු. ඉතින් plastic wrap එක තමයි එන්නේ සාමාන්‍ය වෙන විදිහටම. මේ විදිහට unbox කරගෙන ඊට පස්සේ අපිට පුළුවන් අපේ කැමරා එකට යන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතනින් අපි මේ විදිහට unbox කරගන්න පුළුවන්. right ඉතින් මේ විදිහට open කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ පැත්තෙන් කැමරා එකත්, ඒ වගේම manual ටික, ඒ වගේ හැම දෙයක්ම. ඉතින් ගොඩක් accessories ඉන්නේ නැහැ. මතක තියාගන්න අපි DJI product එකක් order කරනකොට අපිට පුළුවන් DJI අපේ product එකට insurance එකක් ගන්න. ඉතින් OSMO shield කියලා තමයි ඒකට කියන්නේ. මම shield එක order කරේ නැහැ. within දවස් 30ක් ඇතුළත මට shield එක order කරගන්න පුළුවන්. ඉතින් මම සමහර විට ලබන සතිය වගේ insurance එකක් වෙනම gimbal එකට ගන්නවා කැමරා එකට. right ඊට පස්සේ අපිට මෙතන තියෙන instructions ටික ඉතින් මේ වගේ අපිට මේක include කරලා තියෙනවා warranty එක ගැන. එතකොට කොහොමද අපිට මේක use කරන්නේ, ඒ වගේ මොන වගේ accessories ද අපිට external අපිට ගන්න පුළුවන් කියලා. ඉතින් මේ වෙනකොට DJI සමගමින් මෙයාලා ගොඩක් accessories නිපදවලා තියෙනවා මේ කැමරා එකට. ඉතින් අපිට පුළුවන් ගොඩක් accessories ගන්න. මම accessories ගැනත් ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න. right අපි manual ටික පැත්තකින් තියාගමු. right ඊට පස්සේ මෙතන තමයි අපිට ඕනම කරන ටික තියෙන්නේ. ඉතින් මේකේ තමයි accessories ටික එන්නේ. මෙතන අපිට එනවා USB type C cable එකක්, ඒ වගේම strap එකක්, gimbal එක මේ secure කරගන්න, ඒ වගේම adapters දෙකකුත්. adapters දෙක එන්නේ අපිට USB type C එකක් සහ ඒ වගේම lightning adapter එකක්. USB අපිට සාමාන්‍යයෙන් පරණ ෆෝන් එකකට use කරනවා. අපිට වෙනම adapter එකක් අපිට external purchase කරන්න වෙනවා. මොකද ස්ටෑන්ඩඩ් මේ බොක්ස් එකේ එන්නේ lightning connector එකක් සහ USB type C connect එකක් විතරයි. ඉතින් මේ විදිහට අපිට USB cable එක අතර ගත්තට පස්සේ ගොඩක් solid හොඳ quality එකකින් තමයි මේ cable එක හදලා තියෙන්නේ. ඉතින් ගොඩ කාලයක් use කරන්න පුළුවන් විදිහට high quality cable එකක් මේකට include කරලා තියෙනවා. ඊට පස්සේ strap එකේ OSMO gimbal 3 එකෙත් ඔයාලට මතකද strap එකක් තිබ්බ මේ වගේම DJI logo එකත් එක්ක. ඉතින් මේ ගොඩක් වටිනවා කැමරා එක අපිට අරන් යනකොට වට ගන්න නැතුව කැමරා එක hold කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා connectors දෙක. අපි බලමු මේ connector එක open කරලා. ඉතින් මෙතන තියෙනවා USB type C connector එක. ඉතින් මේ adapters වලින් තමයි අපි phone එකට gimbal එකකින් connect කරන්නේ. ඔයාලට වීඩියෝ එකේ අන්තිමේ වගේ බලා ගන්න පුළුවන් කොහොමද setup කරනකොට අපි phone එකට මේ gimbal එක camera එක connect කරන්න කියලා. right ඊට පස්සේ මෙතන තියෙනවා lightning connector එක. right මේ තියෙන lightning connector එක. උඩට පේනවා ඉතින් මේක අපි මේවා වෙනම external අපිට පුළුවන් gimbal camera එකට ඕන වෙලාවක connect කරන්න සහ disconnect කරන්න. right අන්තිමේට තියෙන්නේ camera එක. camera එක එන්නේ carrying case එකකුත් එක්ක. ඉතින් plastic වගේ cover case එකක් තමයි මේකට එන්නේ. බලමු unbox කරලා එකත් packet එකෙන් ගලවගෙන. right මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති DJI Pocket එකේ casing එක. ඉතින් casing එක ගොඩක් හොඳ quality එකකින් මෙයාලා finish කරලා තියෙනවා. ඉතින් මේ පිටින් අපිට බලා ගන්න පුළුවන් design by DJI. ඒ වගේම plastic cover එකක් තමයි තියෙන්නේ. ගොඩක් solid, ගොඩක් හොඳ quality එකක cover එකක් තියෙනවා. අපිට ඕනලා external අපිට වෙනම accessories විදිහට අපිට වෙන covers ගන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන camera එක.
මේ විදිහට අපි cover එක ගත්තට පස්සේ මෙතනින් වෙනම strap එකක් එනවා කැමරා එක lock කරගන්න වැටෙන්නේ නැති විදිහට. මේකේ තියෙන තවත් විශේෂත්වය තමයි අපිට පුළුවන් කැමරා එක charge කරගන්න වුණත් අපි cover එකට දාලා වුණත් ඒ නිසා ගොඩක් ඒ විදිහට තමයි මේ cover එක design කරලා තියෙන්නේ. ගොඩක් user friendly cover එකක්. ඉතින් අපිට කැමරාව එළියට අරගෙන charge කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා කැමරා එක. දැන් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන අපි බලමු මේ ස්ටිකර්ස් ටික. මගේ අතේ size එකටත් වඩා පොඩි කැමරා එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ කැමරා එක ගන්න ගොඩක්ම හේතුව උනේ ඇයි මම ගත්තේ නැත්තේ DSLR හෝ full body full frame කැමරා එකක් ගත්තේ නැත්තේ කියන එක. මම ඉස්සරහට ගොඩක්ම හිතාගෙන ඉන්නවා Sengen electronic market එකට යන්න ළඟදිම. ඉතින් මට මෙච්චර දවසක් යන්න හිතාගෙන හිටියත් යන්න උනේ නැහැ. කොහොම හරි අන්තිමේට දැන් COVID-19 එකත් පහව යන නිසා Sengen market එකට පුළුවන් තරම් ඉක්මනට යනවා. ඉතින් ඒ නිසා විසඳුමක් විදිහට මගේ OSMO mobile 3 එකත් එක්ක මගේ iPhone 10 එකෙන් තමයි මේ වෙනකොටත් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නෙත්. ඉතින් gimbal එකත් එක්ක iPhone 10 එකක් අරගෙන යන එක ගොඩක් පහසු නැති නිසා අපිට මම මේ කැමරා එක තෝරගත්තා Sengen market electronic market එකට ගිහිල්ලා වීඩියෝස් ටික අරගන්න. right ඉතින් අපි මේ ටික අරගෙන අපි බලමු කැමරා එක on කරලා සහ setup කරගන්නේ කොහොමද කියලා. right දැන් මේ ටික අපි අයින් කරගෙන බලමු. ඊට පස්සේ අපි අපේ ෆෝන් එකට කනෙක්ට් කරලා කොහොමද ඇක්ටිවේට් කරගන්න කියලාත් බලමු. right ඉතින් මෙතනින් තමයි අපිට එන කනෙක්ටර්ස් ටික අපි කැමරා එකට attach කරගන්න. ඉතින් අපිට මෙතන කනෙක්ට් එක මෙතනට දාගෙන අපිට පුළුවන් අපේ ෆෝන් එකට කනෙක්ට් කරලා අපිට කැමරා එකේ ඕන recording resolutions ඒ වගේම අනිකුත් settings අපේ ෆෝන් එකෙන් කැමරා එකට හදා ගන්න. right ඉතින් අපි බලමු මේ lightning connect එක කනෙක්ට් කරලා අපේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න. ඉතින් මේ විදිහට අපි කනෙක්ට් කරගත්තට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව අපේ ෆෝන් එක securely connect වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. හෙලවෙන්නේවත් නැති විදිහට තමයි මේ connector එක connect වෙන තැන design කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ විදිහට ෆෝන් එකට easy connect කරගන්න පුළුවන්. right දැන් අපි මේ display stick එක ගලවගමු. තව දැන් මතක තියාගන්න මේකේ ගොඩක් ලොකු professional quality videos ගන්න බෑ. අපේ ෆෝන් එකක එන කැමරා එකක් වගේ පොඩි sensor එකක් තමයි මේ කැමරා එකෙත් එන්නේ. right අපි මේ stick එකත් ගලවගමු. හරි දැන් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන sensor එක. right අපි දැන් අපි කැමරා එක on කරගමු. හරි ඉතින් ඔයාලට පේනවා ඇති කැමරා එක ගොඩක් ලොකු නැහැ. මම ඉස්සර කලින් කිව්වා වගේම අපිට මේක රෙකෝඩ් කරගන්න internal memory එකක් එන්නේ නැහැ. අපිට external micro SD card එකක් කරහා අපේ videos ටික රෙකෝඩ් කරලා store කරගන්න පුළුවන්. ඉතින් up to 256 GB අපිට පුළුවන් micro SD card එකක් attach කරගන්න. ඒ වගේම පළවෙනි පාර නෙමෙයි මොන වෙලාවෙත් අපි කැමරා එක on කරනකොට තප්පර 2ක් තප්පර 3ක් වගේ එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන language එක select කරගන්න. ෆෝන් එකක වගේ ගොඩක් touch එක responsive නැහැ. ගොඩක් force එකක් අපිට use කරන්න වෙනවා display එක use කරන්න. right අපි බලමු අපි ෆෝන් එකට මේක connect කරලා මොනවාද settings වලින් ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති stabilizer එක automatically stable වෙනවා අපි gimbal camera එක මොන පැත්තට හැරෙවා. right අපි camera එක on කරගෙනම අපි ෆෝන් එකට කනෙක්ට් කරගමු. ඊට පස්සේ අපිට පුළුවන් ඊට පස්සේ ෆෝන් එකට ඕන applications download කරලා ඉතින් ටික අපි බලමු. right කැමරා එක අපි ෆෝන් එකට කනෙක්ට් කරන්න කලින් අපි මේ DJI Mimo application එක අපි ෆෝන් එකට download කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට අපි පළවෙනි download කරාට පස්සේ settings ටික අහනවා අපේ location එක allow කරන්න. ඒ වගේම camera access ඉල්ලනවා. right ඊට පස්සේ අපිට පුළුවන් අපේ DJI OSMO pocket එක අපේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න. right මගේ දැනට මේ වෙලාවේ මම accessories මොකුත් නැහැ. අපේ ෆෝන් එකයි කැමරා එකයි දෙකම එකට හෝල්ඩ් කරන්න. ඉතින් මගේ ෆෝන් හෝල්ඩර් එකට මේ විදිහට දාලා අපිට පුළුවන් pocket එක ෆෝන් එකට කනෙක්ට් කරගන්න. right ඔයාලට පේනවා ඇති ෆෝන් එකට කැමරා එක කනෙක්ට් කරාට පස්සේ automatically කැමරා එක access වෙනවා. right ඊට පස්සේ අපිට පුළුවන් අපේ කැමරා එක move වෙන එක ඒ වගේම හැම දෙයක්ම මෙතනින් අපිට කැමරා එක උනත් අපිට ඕන පැත්තකට හරව ගන්න පුළුවන් ෆෝන් එක through. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ කැමරා එක මේ OSMO pocket එක move වෙනවා අපේ screen එකෙන් මේ විදිහට joystick එකක් වගේ මෙතනින් අපිට ඕන පැත්තකට හරව ගන්න පුළුවන්.
ඉතින් පොඩි ස්ක්‍රීන් එකකින් යූස් කරන්න බැරි දේවල් අපිට ෆෝන් එකකින් කනෙක්ට් කරලා තමයි කරගන්න වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට මෙතනින් අපිට බලා ගන්න පුළුවන් pay resolutions මොන එතකොට iOS ISO වගේ හැම දෙයක්ම මෙතනින් අපිට settings වලින් මාරු කරගන්න පුළුවන්. right. ඊට පස්සේ අපි මෙතනින් මේ හැම settings එකක්ම අපිට ඕන විදිහට හදාගත්තට පස්සේ අපි gimbal camera එක off කරලා on කරත් ඒ settings ඒ විදිහටම තියෙනවා. ඉතින් තව දෙයක් තමයි මේකේ camera එක pocket එකේ face tracking automatically අපිට පුළුවන් අර OSMO mobile 3 එක වලට මතක ඇති phone එකකින් අපිට පුළුවන් face tracking හදාගන්න app එක through. ඉතින් මේ gimbal එකෙත් මේ camera එකෙත් අපිට පුළුවන් face tracking access කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා mobile 3 එක. mobile 3 එකේ වීඩියෝ එකක් මම වෙනම කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට බලන්න පුළුවන් මම description එකේ දාලා තියන්නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන තියෙන උඩ තියෙන informations button එකකින් ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාලට පේනවා ඇති හේතුව මම pocket එකම තෝරගන්න මොකද මේ mobile 3 එකයි phone එකයි දෙකම අරන් යනකොට crowd place එකකට යනකොට ගොඩක් මිනිස්සු ගැවසෙන ස්ථානයකට යනකොට මේක ගොඩක් convenient නැහැ mobile 3 එක. ඉතින් pocket එක ඔයාලට පේනවා ඇති කොහොමදත් ලොකු බලපෑමක් වෙන්නේ නැහැ. ඒ ලේසියෙන්ම අපිට වීඩියෝස් ටික ගන්න පුළුවන්. ඉතින් side by side ඔයාලට බලා ගන්න පුළුවන් mobile 3 එකයි pocket එකයි. අපි දැන් බලමු මේ දෙකම on කරලා සාමාන්‍යයෙන් තප්පර කීයක් යනවද කියලා. ඉතින් mobile 3 එක ඉක්මනට on වෙනවා. right. හරි 1.3යි. right. ඉතින් ඔයාලට පේනවා ඇති OSMO pocket එක තප්පර 2ක් තප්පර 3ක් වගේ යනවා. ඒ වගේම off කරාට පස්සෙත් කැමරා එක ඒ පොසිෂන් එකට ගිහිල්ලා securely අපිට කැමරා එකට දාගන්න පුළුවන් විදිහට තමයි off වෙන්නේ. right. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලා comment section එකේ comment කරගෙන යන්න. මම ඉස්සරහට video comparison එකක් කරන්නම් iPhone 10 එකයි OSMO pocket එකේ video qualities ගැන සහ ඒ වගේ ගොඩක් දේවල්. ඉතින් ඔයාලට මොනවද මේක ගැන දැනගන්න ඕන කියන දේවල් පල්ලා comment section එකේ comment කරගෙන යන්න. අපි හම්බ ඊළඟ video එකකින් හැමෝටම බොහොම ස්තුතියි.